ඝන වස්තු. අවකාශයේ යම් ඉඩක් ගන්නා නියත හැඩයක් ඇති වස්තු ඝන වස්තු ලෙස හැඳින්වේ. ගණකය. මේ දැක්වෙන්නේ ගණකයක පතරමයි. ගණකයේ මුහුණතක හැඩය සමචතුරස්‍රාකාරයි. ගණකයේ මුහුණත් ගණන 6යි. ශීර්ෂ ගණන 8යි. දාර ගණන 12යි. ඔයිලර් සම්බන්ධතාව. මුහුණත් ගණන හා ශීර්ෂ ගණන එකතු කළ විට ලැබෙන අගය දාර ගණනට දෙකක් එකතු කළ විට ලැබෙන අගයට සමාන වේ. ගණකයේ මුහුණත් ගණන 6යි. ශීර්ෂ ගණන 8යි. එකතුව 14යි. ගණකයේ දාර ගණන 12යි. 12ට දෙකක් එකතු කළ විට 14 අගයම ලැබේ..